හායි, කොහොමද යාළුවනේ? මම අද ඔයගොල්ලන්ට කියා දෙන්න යන්නේ කොහොමද Google account එකක් හදාගන්නේ කියලා. මොකද Google account එකක් කියන්නේ අපිට අන්තර්ජාල භාවිතයේදී ගොඩක්ම වැදගත් වෙන දෙයක්. ඉතින් අපි බලමු කොහොමද මේ Google account එකක් හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයගොල්ලන් යන්න ඕනි google.com කියන සයිට් එකට. ඒකට ගිහලා මේ අයිනේ තියෙන sign in කියන බටන් එක ඔබන්න ඕනි. ඊට පස්සේ ඔයගොල්ලන්ට එනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඒකෙදි ඔයගොල්ලන්ට දැන් එක මේකේ තියෙන ඇකවුන්ට් එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ට තියෙන්නේ ලොග් මේ sign in වෙන්න කියලා. ඉතින් මෙතන ඔයගොල්ලන්ට ඇකවුන්ට් එක නැති නිසා අපි මෙතන create account කියන එකට යන්න ඕනේ. create account එකට ගියාම මෙතන තියෙනවා ඔයගොල්ලන් වෙනුවෙන්ද නැත්නම් බිස්නස් එකක් වෙනුවෙන්ද මේක හදන්නේ කියලා. ඔයගොල්ලන් දෙන්න මෙතන ඔයගොල්ලන් වෙනුවෙන් කියලා for myself කියන එක. හරි, ඊට පස්සේ එනවා මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක්. මේ ස්ක්‍රීන් එකේ මෙතන තියෙන ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට ලියන්න ඔයාගේ නම මොකද්ද කියලා. ඉතින් මෙතන ලියන්න මම මෙතනින් දෙනවා trending කියලා. මේක ටෙස්ට් එකක් නිසා මම දෙන්නම් ටෙස්ට් 1 කියලා. හරි, ඊට පස්සේ දැන් මෙතන ඔයගොල්ලන්ට තියෙනවා මේ ඔයගොල්ලන්ට ඒගොල්ලන්ම එකක් දෙනවා යූසර් මේ ඊමේල් ඇඩ්‍රස් එකට නමක් විදියට. ඒක ඔයගොල්ලන්ට අවශ්‍ය නම් ඒක ගන්න පුළුවන්, නැත්නම් ඔයගොල්ලන්ට කැමති නමක් දාන්න පුළුවන්. මම දීපු නමම ගන්නම්. හරි, ඊට පල්ලෙහා තියෙනවා පාස්වර්ඩ් කියන එකක්. පාස්වර්ඩ් කියන එකට ඔයගොල්ලන් කැමති පාස්වර්ඩ් එකක් දෙන්න, මතක හිටින පාස්වර්ඩ් එකක්. අනිත් දේ මතක තියාගන්න ඕනේ මේ ඔයගොල්ලන් දෙන යූසර් නේම් එකයි මේ පාස්වර්ඩ් එක අනිවාර්යෙන් ඔයගොල්ලන් මතක තියාගන්න ඕනේ. මොකද මේ දෙක තමයි මේ Google account එකේ වැදගත්ම දේවල් දෙක වෙන්නේ. ඒ කියන්නේ මේ දෙක ඔයගොල්ලන්ට හැම මේ Google account එකට sign in වෙන හැම අවස්ථාවකම ඕනි වෙනවා. මම මෙතන පාස්වර්ඩ් එක ටයිප් කරගන්න. හරි, ඊට පස්සේ යන්න ඕනේ මෙතනින් next කියන එකට. හරි, ඊට පස්සේ එනවා ඔයගොල්ලන්ට මේකේ මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක්. මේකේ ඔයගොල්ලන් ඔයගොල්ලන්ගේ ෆෝන් නම්බර් එක දෙන්න. ෆෝන් නම්බර් එක දීලා ෆෝන් නම්බර් එකක් දීලා දැන් ඔයගොල්ලන්ට යන්න පුළුවන් next. මම දැන් නම්බර් එකක් දෙන්නම්. මේකෙන් තමයි ඔයගොල්ලන්ගේ ඇකවුන්ට් එක මේ Google account එක වෙරිෆයි කරගන්නේ. ඒ කියන්නේ ස්ථිර කරගන්න වගේ ෆෝන් මේ Google account එක මෙන්න මේ නම්බරෙන්. හරි, මම නම්බර් එකක් දෙන්නම්. හරි, ඊට පස්සේ එනවා ඔයගොල්ලන් ෆෝන් එකට ඔයගොල්ලන් දීපු නම්බරයට මේක එනවා නම්බර් එකක්. ඒ නම්බරේ මෙතන ටයිප් කරලා ඊළඟ මෙතන මේ වෙරිෆයි කියන බටන් එක ඔබන්න. හරි. දැන් මෙතන මේ ඔයගොල්ලන් නම්බරේ තියෙන්නේ. මෙතන අහලා තියෙනවා ඔයගොල්ලන්ගෙන් යටින්ම අහලා තියෙනවා ඔයගොල්ලන්ගෙන් මේකේ ඔයගොල්ලන් මේ Google account එකේ ප්‍රශ්නයක් වුණොත් එහෙම මොන account එකටද මේ email එක එවන්න ඕනේ කියලා. මේක අත්‍යවශ්‍යම නෑ. ඒක මං දෙන්නේ නෑ දැන්ට. දැන් මෙතන ඔයාගේ උපන්දිනයක් දෙන්න ඕනේ. හරි, මෙතන ජෙන්ඩර් එක ඔයාගේ දෙන්න මේල්ද ෆීමේල්ද කියලා. මේල් දෙනවා. හරි, ඊට පස්සේ යනවා next. මේක ස්කිප් කරලා මෙතෙන් යනවා පල්ලෙහාට. මේකට ගිහලා I agree කියන එක බටන් එක ඔබන්න. හරි, ඔයාගේ දැන් Gmail account එක හැදිලා තියෙන්නේ. අපි දැන් බලමු ඔයගොල්ලෝ Gmail account එකට ගිහිල්ලා දැන් මෙතනින් ටයිප් කරන්න ඔයගොල්ලෝ Gmail කියලා. ඒක කරලා මේ Gmail Google කියන එකට යන්න. එතනට ගියාම ඔයගොල්ලෝ account එක නිකම්ම ලෝඩ් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් එනවා welcome ඔයාගේ account එකට welcome කරලා. හරි, මෙතන දෙන්න මේ default කියන එක දීලා ඕකේ කරන්න. හරි, මේ තියෙන ඔයාගේ Gmail account එක. එතනින් ඔයාට Gmail එකකින් ඔයාට මැසේජ් එකක් වෙලා තියෙනවා. ඒක බලන්න පුළුවන් මෙතන මේ මම වෙලා තියෙනවා. මේක තමයි ඔයගොල්ලන් හදාගත්තේ Google account එක. හරි, අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් ආයි හම්බෙමු. මං කරන වීඩියෝ ඔයගොල්ලන් ළඟටම ගෙන්න ගන්න කැමති නම් මගේ channel එක subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගන්න. හරි, සැමට සුබ දවසක්.. බුදු සරණයි, ජය වේවා.